Good morning ළමයි. ඔන්න අද අලුත් දවසක මතක ඇති මම කිව්වා අපි අද සෙකන්ඩ් ලෙසන් එක මැත්ස් වල ස්ටාර්ට් කරනවා කියලා ග්‍රේඩ් 6. ලාස්ට් වීක් එකේ අපි පොඩි ඇක්ටිවිටීස් ටිකක් එක්ක ෆස්ට් ලෙසන් එක කම්ප්ලීට් කළා. සර්කල්ස් ලෙසන් එක. ඔන්න අද තියෙන්නේ ස්පෙෂල් ලෙසන් එකක්. මොකද්ද හැමෝටම ඇබ්සන්ට් වෙන්නේ නැතුව ජොයින් වෙන්න කියලා ටීචර් කිව්වා. මොකද්ද ලෙසන් එක? ප්ලේස් වැලියුස් ලෙසන් එක. මොකද ප්ලේස්මන්ට් ටෙස්ට් තියෙන දරුවන්ට එහෙම ගොඩාක් ස්පෙෂල් ලෙසන් එකක් මේක. මං ඒක පේපර්ස් කරනකොටත් කියලා දුන්නා. මොකද ප්ලේස් වැලියුස් වලින් ගොඩක් ක්වෙස්චන්ස් එන නිසා. ඔන්න එහෙනම් අද අමතක කරන්නේ නැතුව හැමෝම ජොයින් වෙන්න මේ නිවාඩු දවස් ටිකේ අනිවාර්යෙන් ඔයාලට හොඳට වැඩ කරන්න පුළුවන්. හොඳට රෙඩි වෙන්න පුළුවන් අලුත් ග්‍රේඩ් එකට, අලුත් ඉයර් එකට. හැමෝම ජොයින් වෙන්න ඉංග්‍රීසි මීඩියම් නිව් මැත්ස් ක්ලාස් එකත් එක්ක තියරි සෙකන්ඩ් ලෙසන් එකත් එක්ක කීයටද? හරියටම අද හවස 4 වෙනකොට 4 o'clock වෙනකොට හැමෝම රෙඩි වෙන්න. ඔයාලට මේ වීඩියෝ එකත් එක්ක මේ දීලා තියෙන ලින්ක් එකෙන් හැමෝම ජොයින් වෙන්න ක්ලාස් එකට. එහෙනම් අපි අද හවස හම්බ වෙනකන් ටීචර් මෙතනින් නවතිනවා. ඔන්න අපි හම්බ වෙමු හවස 4ට. දැන් හැමෝටම goodbye. Have a nice day.